කාවින්ද අධිකාරි කියන්නේ සංගීත ශේෂ්ත්‍රයේ ප්‍රවීණයන් දෙපළක් වන අතුල අධිකාරි හා සමිතා එරන්දති මුදුන් කොටුව යන ශිල්පීන්ගේ දියණියයි. කොහොම වුණත් එකකුස උපන් කාවින්දයාගේ සහෝදරයාගේ පියා ලෙස බොහෝ දෙනා විශ්වාස කරන්නේ අමාත්‍ය ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතායි. ඒ එම දරුවාගේ දේහ ලක්ෂණ සහ ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතාගේ දේහ ලක්ෂණ සමාන වීම නිසා. ඒ අනුව අතුල අධිකාරි වන සිය පියාගේ දරුවෙකු නොවුනත් කාවින්දයා ඇගේ සහෝදරයාට කිසිදු වෙනසක් නොදක්වා මහත් වූ ආදරයක් ඔහු වෙත පුද කිරීමට හැමදාමත් කටයුතු කරනවා. ඉතින් කාවින්දයා තමන්ගේ එකකුස උපන් සහෝදරයාගේ 18 වැනි උපන්දිනය වෙනුවෙන් සිය Facebook ගිණුමේ මෙලෙස සටහනක් තබා තිබුණා. මගේ මැනිකට සුබම සුබ උපන්දිනයක්. ඔයාට දැන් 18ක්. ඒත් අක්කිට ඔයා තාම චූටි මැනිකක්. මෙච්චර කල් අම්මි අක්කි ඔයාව පණ වගේ බලාගත්තා. දැන් ඔයාට හුඟක් ආදරය දෙන, ඔයාට හැමදේම කියලා දෙන කෙනෙකුත් එකතු වුණා. අපේ පුංචි පවුල මොන දෙයට මුහුණ දුන්නත් අපි හැමදාම එකට ඉන්නවා කියලා මම දන්නවා. මේ ජීවිතයේ ඉස්සරහට යන්න හරි අමාරුයි චූටි. ඒත් අක්කිට එක දෙයක් පොරොන්දු වෙන්න පුළුවන් ඔයාට. ජීවිතේ මොන දෙයට මුහුණ දුන්නත් ඔයා කවදාවත් තනි වෙන්නේ නැහැ. මගේ අම්මිගේ බඩින්මයි ඔයත් ආවේ. ඒක නිසා මට ඔයා මගේ ඇස් දෙකටම වඩා වටිනවා මැනික. අක්කිට මේ පාර උපන්දිනේට කියන්න වචන නැති තරම්. මොකද ඔයා ලොකු වෙනම දකීත්‍ති අක්කිට දුකයි. ඔව් අක්කි ආත්මාර්ථකාමී එහෙම හිතන්න. ඒත් ඒක එහෙම තමයි. ආදරෙයි මම මගේ අන්තිම හුස්ම තියනකල්. ඊට පස්සේ උනත් අක්කි ඔයා දිහා බලන් ඉන්නවා ඉන්න තැනක ඉඳන්. යනුවෙන් එහි සටහන් කර තිබුණා. මෙවැනි වටිනා තොරතුරු කාටත් කලින්ම දැනගන්න. දැන්ම අපේ YouTube channel එකට subscribe කරන්න. ඒ වගේම කුඩා සීනුවේ බුවත් අලුත් videos දාපු ගමන් ඔබට දැනගන්නත් පුළුවන්.